අයිබෝන් ඉතින් මුලින් මතක් කරනවා අපේ channel එක තවම subscribe කරලා නැත්නම් ඉසිලෑනින් channel එක subscribe කරන්න. ඒ වගේම අපේ travel with අනුල් YouTube channel එක subscribe කරන්න. subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all press කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඒ වගේම අපේ Instagram account එකත් follow කරන්න. ඒ වගේම Facebook page එක ඉසිලෑනින් Facebook page එක follow කරන්න කියලා ඉල්ලනවා. අද කතා කරන්න යන්නේ ඔබ අපි හැමෝම පාවිච්චි කරන මෙන්න මේ YouTube කියන එක පිළිබඳව. ඉතින් YouTube channel එකක් අපි create කරගන්න ආකාරය පිළිබඳව තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකේ අපි channel එක create කරගන්නේ මොන විදිහද නිවැරදි ආකාරයෙන් හරියටම කරගන්න විදිහ තමයි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ. එහෙනම් අපි දැන් ගියමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි channel එක create කරගන්නේ කියලා. එනයි ඉතින් සුපුරුදු පරිදි ඕපන් කරගන්න මෙන්න මේ ආකාරයෙන් අපේ browser එක. ඊළඟට කරන්න තියෙන්නේ යන්න අපේ සුපුරුදු පරිදි YouTube කියන එකට අපේ YouTube app එක ඕපන් කරගන්න. ඔන්න YouTube එක ඕපන් වුණා. YouTube එක ඕපන් වුණාම ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ මෙතන මේ logo එක උඩ සුපුරුදු ආකාරයෙන්ම logo එක හරහා තමයි අපේ මේ YouTube එකේ බැඳලා තියෙන හැම දෙයක්ම කරන්න තියෙන්නේ. logo එක press කරන්න. ඒක ඕපන් කරලා ඔයාලට කරන්න තියෙන්නේ අපේ මෙන්න මේ create a channel කියන එකට යන්න. ආවහම ඔබට දිස්වන්නේ මේ ආකාරයෙන් අපිට මෙතනට name එකක් දාන්න තියෙනවා. මේ name එක ගැන කිව්වොත් ඉතින් ඔයාලට එතන තියෙනවා මේ ආකාරයට පේනවා ඉතින් name කියන එකයි upload picture කියන එකයි. ඉතින් මෙන්න මේ දෙක තමයි අපිට අපේ channel එක create කරගන්නේදී ප්‍රධාන ලෙස බලපාන්නේ. මොකද මේ name කියන එක තමයි අපේ channel එකේ name එක වෙන්නේ. දැන් මම උතන යොදන්නේ මොකක් හරි ඒ යොදන නම ඒකෙන් තමයි ඊළඟට එතනින් පස්සේ ඔයාලගේ channel එක හඳුන්වන්නේ. දැන් මේකේ easy learning කියලා තියෙන අන්න ඒ ආකාරයට. දැන් මගේ අනිත් channel එකේ travel with අනුල් කියලා තියෙනවා. අන්න ඒ ආකාරයට අපේ main name එක තමයි ඒක. ඒ වගේම upload to picture කියන එක. එතන තමයි අපේ channel එකේ create කරගන්න channel එකේ logo එක තමයි එතන. එතනට අපිට හොඳ logo එකක් design කරලා ඒ කියන්නේ කවුරුත්ම නොදාපු ආකාරයේ අපිටම ගැලපෙන විදිහට ඒක අපි logo එක design කරලා ලස්සනට ඒක අපිට logo එක දාගන්න පුළුවන්. ඉතින් ඒ logo එක තමයි අපිට එතනින් පස්සේ channel එක create කර ගැනීමේදී create කරගෙන යද්දී ඊට පස්සේ එතනින් පස්සේ අපේ channel එකේ logo එක වෙන්නේ ඒක. එහෙනම් ඒ විදිහට කරගෙන කොහොමද ඉස්සරහට යන්නේ. මේ name එකට දානවා AD cover right. ඊළඟට අපිට අප්ලෝඩ් කරන්න පුළුවන් picture එකක්. right අප්ලෝඩ් කරමු picture එකක්. අපි මේකට අප්ලෝඩ් කරමු. right අපි අර කතරගම ගියපු එකේ 4 දෙනාම ගත්තු සෙල්ෆි එක මම මේක තියෙනවා. වැඩි ක්වොලිටි එකක් නෑ. අපිට මේක crop කරලා හදා ගන්න පුළුවන්. right මේ මොකක් හරි දාන්න ඔයාලට කැමති එකක් දාගන්න. මේක මෙහෙම දාලා done දුන්නාම මම මේකත් මේ මට හිතෙන නමක් දැම්මේ දාලා වැඩ දෙයක් නැහැ. create channel අන්න එක හරියට අඳුරෙත් නැහැ. කමන්නේ. right ඔන්න channel එක create කරන් තියෙන්නේ. AD cover කියලා දැම්මා. ඔන්න ඔය ආකාරයෙන් right
අපේ channel එක create වුණා. ඉතින් ඒ ආකාරයට තමයි අපි channel එකක් create කරගන්නේ. ඉතින් ඒ channel එක create කරගත්තාම කොහොමද අපි ඒකට monetize add කරගන්නේ? අපේ ඒ කියන්නේ අපි monetize add කරගන්නවා කියන්නේ අපිට මුදල් හම්බ වෙනවානේ. අන්නේ මුදල් හම්බෙන්න අදාළ ස්ටෙප් ටික හදාගන්නේ කොහොමද? ඒක enable කරගන්නේ කොහොමද? ඒකත් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හිතුවා. මොකද නැවත වීඩියෝ එකක් ගෙනල්ලා විනාඩි කිහිපයක්නේ තියෙන්නේ. මේ වීඩියෝ එකෙන් මම channel එක create කරලා monetize එකත් open කරලම ඕපන් කරලම ඔයාලට මේ වීඩියෝ එක අවසන් කරන්න මම හිතුවා. මොකද නැත්තම් ඒකට වෙනමම ගෙනල්ලා ඉවරලා මොන්ටේජ් අප්රූව් කරන්න මොන ආකාරයකටද කියලා වෙනමම තව එකක් ගියනකට වඩා ඔයාලා channel එක create කරගෙන ඉතින් මොන්ටේජ් එකත් enable කරගෙනම වැඩේ අවසන් කරනවා නම් ඒක අපේ හිතට හොඳයිනේ. ඒකින්ද මම හිතුවා මේ වීඩියෝ එකෙන් මොන්ටේජ් අප්රූව් කරන ආකාරයත් අන්තිමට කියලා දෙන්න. එහෙනම් ඉතින් අපි ඒකත් බලමු. ඒකත් බලලා වීඩියෝ එක අවසන් කරමු. දැන් ඔයාලා බලනවා ඉතින් කොහෙද කියලා මේකේ තිබිච්ච මේ ප්‍රොෆයිල් පික්චර් එක එහෙම ඒක පොඩ්ඩක් මම අයින් කරා. මම කිව්වනේ මම මේක පොඩ්ඩක් ඔයාලට පේන්න විතරයි හදුවේ. සමහර විට මේක ඉඩි කවර් කියලා channel එකක් ඉදිරියේ දෙන්න පුළුවන්. කියන්න බෑ කොහොම වෙයිද කියලා. අපි බලමු අනාගතේ මොනවා වෙයිද කියලා. ඉතින් දැන් මොන්ටයිස් කරගන්න කොහොමද කියන එක අපි කතා කරන්න ඕනේ. ඉතින් මේකෙදි මොන්ටයිස් කරගන්න ඔයාලා මේ කස්ටමයිස් channel කියන එකට යන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේ මෙතන අපේ මේ logo එක තියෙන්නේ. අන්නේ logo එක උඩ ක්ලික් කරාම මෙන්න මේ ආකාරයෙන් දිස් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් YouTube Studio කියන එකට යන්න. එහෙම නැත්නම් අර විදිහට යන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මේ විදිහටම යන්නම්. right එතනින් පස්සෙත් අපි වැටෙන්නේ මෙන්න මේ YouTube creation studio කියන එකටම තමයි. වැඩි වෙනසක් නැහැ. මේ මෙතනින් බලා ගන්න. හරි. දැන් ඔන්න ආව අපේ මේ ස්ටුඩියෝ එකට ඔය තියෙන්නේ. right. දැන් ඉතින් ඔන්න මෙතන ඇවිල්ලා තියෙනවා your account is at great risk of attack because you don't have to install it on now for extra security කියලා ඇවිල්ලා තියෙනවා. කොහෙද තියෙන්නේ කියලා බලන්න සමහර. ඔය තියෙන්නේ ඔන්න ඕක. get started කියන එක දෙන්න. මම ඒක දෙනවා. කැමති නම් dismiss කරන්න පුළුවන්. two step verification දෙකක් step කරන්න කියලා එනවා. ඉතින් ඔය විදිහට එනවා. දැන් මම ඒක ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. මම කෙලින්ම මෙතනින් පල්ලෙහාට යන්නම්. කස්ටමයිසේෂන් නෙවෙයි මොනටයිසේෂන්. මෙන්න මේ මේක බලා ගන්න පුළුවන්. ඔව් මෙන්නක මම එක හැමතිස්සෙම කොළ වලින් යන්නේ කොළ පාටින් හරියන්නේ රතු පාටින් මේ මෙතන තියෙන්නේ මගේ මේ mouse point එක දිහා බලා ගන්න. ඔන්න ඕක ඔතනට mouse එක ගෙනහිලා ඕක දිගේ පල්ලෙහාටම යන්න මෙන්න මේ විදිහට. කොහොම යද්දි ඔයාලට පේනවා මෙන්න මේ ස්ථානයේදී තියෙනවා මොනටයිසේෂන් කියලා ඔප්ෂන් එකක්. අන්නේ ඒකත් ක්ලික් කරගන්න. මොකද මම දැන් මේකේ මෙහෙමම ඔයාලට කියලා දෙන්න හිතුවේ ඕක දෙපාරකට තුන් පාරකට එහෙම කරලා වැඩක් නැහැ නේ. ඉතින් ආයේ මේ එහෙම කරන්න දෙයක් නෙවෙයිනේ මේක. ආයේ මේකෙම කියලා දුන්නා වැඩේ ක්ලෝස්. ඒකෙන්ද. හරි. දැන් ඔන්න අන්න මේ මෙතනට තමයි මේක ඕන වෙන්නේ. මෙතන මේ ටික් එක වැටෙන්න ඕන මෙතන කොතනද කියලා බලන්න ඊළඟට. මෙන්න මෙතන ටික් එක වැටෙන්න තමයි අර විදිහට වෙරිෆිකේෂන් එක ටර්න් ඔන් කරගන්න ඕන. මට බය දැන් මගේ ගාව ෆෝන් එකට තියෙන මට වෙරිෆිකේෂන් එක ඔන් කරගන්න පුළුවන් ඉඳන්නේ. බලමු. අපි ඒක try එකක් දෙමු. මම ආයෙ අතනටම යන්න. go to settings. then මේ තියෙන්නේ යට. right අපි ගිහිල්ලා බලමු. ෆෝන් එකත් on වෙයිද දන්නේ. password wait a minute. ඊළඟට අපිට දෙනවා ඒක අපේ email එකේ password එක දුන්නාම ඉන් අනතුරු අපිට ලබා දෙනවා අපේ phone number එක ඇවිල්ලා අපිට text message එකක් විදිහට හරි phone call එකක් විදිහට හරි අපිට අදාළ මොකක් හරි code එකක් කියලා දෙනවා. ඒක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම මේක text message ආකාරයෙන් මම phone එකට ගෙන්න ගන්නවා.
right මම බලන් ඉන්නවා ෆෝන් එකට මැසේජ් එක එනකන් තාම නැහැ රීසෙන්ඩ් කරමු ඒ මාර්ගෙන් මගේ වැඩේ හරි ගියේ නැහැ ඔයාලට යාකාරයෙන් බදින්න අපි මේ මෙතන එකෙන් ටර්න් ඔන් කරලා බලමු කන්ටිනියු දෙමු නැවතත් ඒකටම යාවිද අපි රයිට් ඕකේ නැවතත් ඒකටම තමයි යන්නේ අපි බලමු ඒ විදිහටම මම නැවත පාරක් උත්සාහ කරලා බලන්න හරි ඔන්න වැඩේ හරි ගියා ඉතින් ඔන්න මෙසේජ් එක ආවා ඒක Google එකෙන් මෙසේජ් එක එන්න ඒ වෙලාව පාරක් වුණා ඊට පස්සේ මෙන්න මෙතන ටර්න් ඔන් කියන එක දෙන්න ඊට පස්සේ ඔන්න අපේ නැවතත් ඔන්න මෙතනින් ඔයාලට පේනවා ඇති මගේ mouse point එක දිහා බලාගන්න YouTube right monetization active වෙලා ඇති හරි දැන් මෙතන මේ වෙලා තියෙන්නේ තව වැඩක් තියෙනවා කරන්න ඒක තමයි notify me when I am enable කියලා ඒක क्लिक කරාම right වැඩේ complete අපිට දැන් ඔන්න monetize වෙලා තියෙන්නේ ඒක ගැන අවබෝධයක් ලබා දෙන්න මම වෙනමම පොඩි short video එකක් අරන් ඉන්නම් මොකද්ද මේ monetize කියන්නේ එකෙන් වෙන්නේ කියන එක පිළිබඳව කොහොමද ඔයාලට ඒක ලැබෙන්නේ කියන එක පිළිබඳව මම වෙනම video එකක් අරන් එන්නම් හොඳයි ඉතින් දැන් ඔයාලා දැක්කා කොහොමද අපි channel එක create කරගන්නේ කියන එක පිළිබඳව සහ අපි ඒ channel එකේ monetization approve කරගන්නේ ඒක enable කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? මේක ගොඩක් අය දන්නවා ඇති. බොහෝ දෙනා දන්නවා ඇති. මොකද මෙතන මගේ channel එකෙත් ඇති YouTube channels කරනවා. ඇති වෙනකන් ඇති. ඉතින් ගොඩක් අය දන්නේ නැහැ මේකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන්ද බැරිද ඒ දේවල් දන්නේ නැහැ. ඉතින් පුළුවන් YouTube එකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන්. ඉතින් ඒක ඒකට අපිට අදාළ මූලික පියවර ටික කම්ප්ලීට් කරගන්න ආකාරය තමයි මම අර පෙන්නන්නේ. ඒක enable කරගන්න ආකාරය. ඉතින් ඒක enable කරගැනීමේදී ඔයාලා දන්නවා ඉතින් watch hours පැය 4000ක් සහ subscribers 100ක් ආවන් පස්සේ තමයි අපිට ඒක apply කරන්න පුළුවන් වෙන්නේ. දැන්ට enable කරලා තිබ්බහම shit. එහෙනම් ඉතින් වීඩියෝ එක මෙතනින් අවසానයි. ගොඩක් දෙනා දන්න කරුණක් channel එක create කරගන්න ආකාරය, monetize approve කරගන්න ආකාරය ගොඩක් දෙනා දන්න කරුණක්. මට වැඩි professional YouTubers like Anux Bro, Dunux වගේ අය ඇති වෙනකම් මේ වගේ videos ගෙනල්ලා ඉතින් මමත් ගෙනාවා මගේ channel එකේ ඉන්නට නොදන්න එක්කෙනෙක් හෝ ඇති. දන්නේ නැති අය ඉන්නවනම් මේක බලලා හරි ඉගෙන ගන්න කියලා අරගෙන ආවා. එහෙනම් අද වීඩියෝ එක අවසానයි. තවත් දවසක අපි වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්න සුබ දවසක් සියලු දෙනාටම අරබුවා.